කොහොමද ඔයාලට හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒකට හේතුව තමයි අද මම ඔයාලට පෙන්නනවා ඩොලර් 4000ක් මේ Binance dual investment එකට මම දැම්මා 100ට 193ක ගේන් එකක් ගන්න. ඔයාලට පෙන්න මේ APR එක 100ට 193ක ගේන් එකක් මම ගන්න ඩොලර් 4000ක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් මේ Binance dual investment එක තමයි මම මේක දාලා තියෙන්නේ. මේක කල්පිරෙන්නේ 2023 පළවෙනි මාසයේ 20. අද 2023 පළවෙනි මාසයේ 17. තව දවස් 3කින් තමයි මේක කල්පිරෙන්නේ. ඉතින් මම මේ කරපු විදිහ අද ඔයාලට පෙන්නන්න ඉන්වෙස්ට්මන්ට් එක නැත්නම් මේ ස්ට්‍රැටජි එක මම ඔයාලට පෙන්නන්න. හැබැයි මේ කිසිම දෙයක් ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර්ස් නෙවෙයි. මොකද ඩොලර් 4000ක් කියන එක ලොකු ප්‍රමාණයක්. ඒක ලක්ෂ 15ක් වගේ. ඔයාලා එහෙම දාන්න යන්න එපා. මොකද මේක මම දාලා තියෙන ඇත්ත මේ ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකේදී මේ දාපු ඩොලර් 4000 මට කවදාවත් නැති වෙන්නේ නැහැ. මොකද ඒ වෙනුවට මට එක්කෝ ඊට වැඩිපුර ඩොලර්ස් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඩොලර් 4000ට සමානව මම ඉතීරියම් වල තමයි ඉන්වෙස්ට් කරේ. එතනම ඉතීරියම් හම්බ වෙනවා. මේක මට නැති වෙන්නේ නැහැ. හැබැයි මේකේ රිස්ක් එකක් තියෙනවා. ඒක මම ඉස්සරහට වීඩියෝ එකේදී කියන්නම්. ඩොලර් 4000ක් කියන එක ලොකු ප්‍රමාණයක් නේ. ඒක මම ඉන්වෙස්ට් කරේ අවුරුදු ගාණක් මම මේ ෆීල්ඩ් එකේ ඉඳලා මම හොඳ ඔපචුනිටි එකක් දැක්ක නිසා තමයි ඒ වෙලාවේ ඉන්වෙස්ට් කරේ. ඒකින්ද ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද මම අවුරුදු කීපයක් තිස්සේ ඉගෙන ගත්ත දේවල් මගේ එක්ස්පීරියන්ස් එක සේරම දාලා තමයි මේක ඉන්වෙස්ට්මන්ට් එක කරේ. ඉතින් ඒක මම ඔයාලට විනාඩි 10ක් 12ක් ඇතුළත කියලා දෙන්න නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. අපි බලමු මොකද්ද මේ Binance dual investment කියන්නේ කියලා. ඉතින් මම page එක පොඩ්ඩක් refresh කරන්නම්. මේක ඔයාලට පෙන්නන්න මේක live එකක් කියලා. ඔයාලට ගිහලා මෙතන dual investment කියන තැන ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා. ඒතර ඩොලර් 4000ක් තියෙනවා. මේ ටාගට් ප්‍රයිස් එක ඩොලර් 1550 settlement date එක තියෙනවා මේක APR එක නැත්නම් annual මේ අපේ yield එක annual percentage එක 100ට 193ක් මට හම්බ වෙනවා. ඉතින් අපි බලමු මේක මම කොහොමද කියලායි කියලා. මම ඔයාලට step by step පෙන්නන්නම් මේක කොහොමද කරන්න කියලා. මම නිකන් සරලව මේක ඔයාලට කියලා දීලා මම live ඔයාලට මේක කරපු විදිහ මගේ recording එකක් තියෙනවා. ඒක ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකේ අන්තිම හරියේදී. හරි Binance dual investment කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලා කතා කරමු. හරි Binance එකේ dual investment එකට යන්නේ මෙතන earn කියන tab එකට ගිහිල්ලා මෙතන තියෙන dual investment කියලා. ඒක select කරන්න. ඊට පස්සේ ඔයාගේ asset එක තෝරන්න එනවා. එක්ක Bitcoin නැත්නම් Ethereum නැත්නම් වෙන coin එකක් ඔයාලට select කරන්න පුළුවන්. මම personally කරන්නේ Ethereum වල. Ethereum select කරන්න. ඊට පස්සේ පල්ලට එනකොට ඔයාලට පේනවා එක්ක Ethereum ඔයාලට sell කරන්න පුළුවන් නැත්නම් Ethereum ඔයාලට buy කරන්න පුළුවන්. මේක උදාහරණයක් මම පැහැදිලි කරන්න මේ buy කියන එක click කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන මේ settlement date කියලා මම සාමාන්‍යයෙන් settlement date එක ළඟම එකක් තමයි ගන්නෙ. එතකොට මේක බලන්න මේ 20 වෙනිදා කෙනෙක් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ පල්ලට එනකොට ඔයාලට පේනවා target price ටික මේ පැත්තෙන් තියෙනවා. අපිට හම්බෙන percentage එක 100ට 155 ඉඳන් percentages පල්ලට තියෙනවා. මම invest කරන වෙලාවේ මේක පෙන්වුවේ 193 කියලා. ඒක වෙලාවෙන් වෙලාව වෙනස් වෙනවා. ඒකට හේතුව මම ඔයාලට කියන්නම්. ඊට පස්සේ settlement date එක තියෙනවා. අපි කොහොමද තේරුයි මේකනේ ඒ date එක තියෙනවා. හරි. එතන මේ subscribe කියන තැනට ගියොත් එහෙම මේක මට මෙහෙම පැහැදිලි කරන්න පුළුවන්. එතකොට ඔයාලට තියෙනවා නම් හිතන්න ඩොලර් 1000ක්. දැන් Ethereum price එක 1572යිනේ. ඔයා හිතනවා නම් Ethereum price එක 2023 පළවෙනි මාසයේ 20 වෙනිදා වෙනකොට ඩොලර් 1550ට වඩා වැඩියෙන් තියෙයි කියලා. ඔයාට මේකට ඩොලර් 1000ක් දාලා ඔයාට මේක සම්පූර්ණ interest එක ඩොලර්ස් වලින් ගන්න පුළුවන්. එතකොට අපිට ඩොලර් 1000ක් දාලා ඔයාට ඩොලර් 13ක් ගන්න පුළුවන් 2023 පළවෙනි මාසයේ 20 වෙනිදා වෙනකොට Ethereum price එක ඩොලර් 1550ට වඩා තිබුණා. හැබැයි මේකේ තියෙන රිස්ක් එක තමයි Ethereum price එක ඩොලර් 1550ට වඩා වැටුණොත් ඔයා මේ දාපු ඩොලර් 1000ට Ethereum buy වෙනවා. හැබැයි buy වෙන්නේ Ethereum price එක ඩොලර් 1500ට වැටුණත් Ethereum buy වෙන්නේ ඩොලර් 1550. ඒක වෙන්න මෙතන පැහැදිලි කරන්න පුළුවන් මෙහෙම. මේ තියෙන 1555ට වඩා පල්ලෙන් තිබුණොත් එහෙම මේ chart එකේ පෙන්නන price එක උඩට පල්ලට ගිහිල්ලා 2023 පළවෙනි මාසේ 20 වෙනකොට Ethereum price එක ඩොලර් 1550ට වඩා අඩුවෙන් තිබුණොත් එහෙම හිතන්නකො ඩොලර් 1400ට වැටුණා කියලා තව දවස් තුනකින්. හැබැයි ඒත් ඔයාට Ethereum buy වෙන්නේ 1550. ඉතින් ඒක නිසා කොහොමත් මේ ඩොලර් 1000ට ඔයාට Ethereum හම්බ වෙනවා. හැබැයි හම්බෙන්නේ ඩොලර් 1550ට. හැබැයි ඩොලර් 1550ට උඩින් තිබුණොත් එහෙනම් ඔයාට profit එක හම්බෙන්නේ ඩොලර්ස් විදියට. 100ට 154ක පොලියක් හම්බ වෙනවා. හැබැයි 1550ට වඩා අඩු වෙන්න ගියොත් එහෙම ඔයාට Ethereum buy වෙන 1550ක. හැබැයි ඊට අමතරව මේ 100ට 155 පොලියත් ඔයාට හම්බ වෙනවා.
හැබැයි හම්බෙන්නේ ඉතීරියම් විදිහට. ඒ කියන්නේ මේකේ වැදගත්කම තමයි ඔයා හිතන්න ඔයා ඩොලර් කොස්ට් ඇවරේජ් කරනකොට හරිය ඔයා හිතනවා නම් දැන් ඩොලර් 1550න් ඔයා දැන් ඉතීරියම් බයි කරන්න යනවා කියන්නකෝ. එතකොට ඔයාට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඔයා ඩොලර් 1550න් ඉතීරියම් බයි කරන්නේ නැතුව ඔයා ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකට ඉන්වෙස්ට් කරනවා. ඩොලර් 1000ක නම් ඔයා බයි කරන්නේ ඩොලර් 10 ඉන්වෙස්ට් කරනවා. එතකොට බැරි වෙලාවත් ඉතීරියම් ප්‍රයිස් එක වැඩි වුණොත් එහෙම 1550ට වඩා වැඩි වුණොත් ඔයාට ප්‍රොෆිට් එක ඩොලර්ස් වලින් හම්බ වෙනවා. එතකොට ඔයාට කොහොමද ලොස් එකක් නැහැනේ. මේ ඩොලර් 18 අමතර ඩොලර් 13ක් විතර ඔයාට ගන්න පුළුවන්. ඒතකොට ඉතීරියම් ප්‍රයිස් එක කොහොමත් පල්ලට වැටුනොත් ඔයාට කොහොමත් ප්‍රශ්නයක් නැහැනේ. මොකද ඔයා ඩොලර් 1550 න්නේ ඉතීරියම් ගන්න හිටියේ. ඒ නිසා ඒක ප්‍රශ්නකුත් නැහැ. හැබැයි ඒ වෙනුවට තව ඉතීරියම් ඔයාට වැඩිපුර හම්බ වෙනවා. මේකට අදාළ මේ පොලියට අදාළව ඉතීරියම් වැඩිපුරත් හම්බ වෙනවා. දැන් ගමු අපි මේ 1500 කියන එක ටාගට් ප්‍රයිස් එක 1500 164ක පොලියක් තමයි අඩු වෙන්නේ. ඒ කියන්නේ ප්‍රයිස් එක දැන් පල්ලට යනකොට නේ රිස්ක් එක වැඩිනේ 1550 ටික ටික රිස්ක් එක අඩු වෙනවා 1400ට යනකොට 111යි වට හම්බෙන්නේ. අපි ගමු 1500 164ක පොලියක් හම්බ වෙනවා. ඒකේ සෙටල්මන්ට් ඩේට් එක 2023 පළවෙනි මාසේ 20. ඒකට ගියොත් එහෙම මේ බලන්න. එතකොට ඔයා ඩොලර් 1000ක් දැම්මොත් ඔයාට තව දවස් 3කින් ඉතීරියම් ප්‍රයිස් එක ඩොලර් 1500ට වඩා උඩින් තිබුණොත් එහෙම ඔයාට ඉතීරියම් ගන්න ඕන වෙන්නේ නැහැ. ඉතීරියම් ප්‍රයිස් එක වැඩි වුණොත් එහෙම ඔයාට ඔයාගේ ඩොලර් 1000ත් එක්ක තව ඩොලර් 5යි ඩොලර් 5ක ප්‍රොෆිට් එකකුත් එනවා. ඉන්ට්‍රෙස්ට් එකකුත් එනවා. හැබැයි ඉතීරියම් ප්‍රයිස් එක ඩොලර් 1500ට වඩා අඩු වුණොත් හිතන්නකො ඩොලර් 1400ට වැටුණා කියලා. ඔයාට ඉතීරියම් තමයි හම්බෙන්නේ. හැබැයි ඉතීරියම් හම්බෙන්නේ ඔයාට බයි වෙන්නේ මේ ඩොලර් 1000ක ඩොලර් 1500දී. 1400ට වැටුණොත් 1500න් තමයි බයි ඕඩර් එක වැටෙන්නේ. එතකොට ඔයාට පොඩි ලොස් එකක් එනවා. හැබැයි පොඩි රිස්ක් එකක් තියෙනවා ලොස් වෙයි කියලා. හැබැයි ඒ වෙනුවට ඔයාට පොඩි පොලියකුත් ඉතින් හම්බ වෙනවා. 165ක පොලියකුත් හම්බ වෙනවා. ඉතින් ලොකු ප්‍රශ්නයක්වත් නැහැ. මොකද මම මේක කරන්නේ ඩොලර් කොස්ට් ඇවරේජ් කරනකොට ඔයා දකින්නට මම ඩොලර් 4000කනේ. ඩොලර් 4000ක ඉතීරියම් 1550 මගේ ඕඩර් එක තියෙනවා. එතකොට ඩොලර් 1300ට වැටුණා කියනකොට තව දවස් 3-4කින්. එතකොට මට ආවේ මගේ ඩොලර් 4000ටම ඉතීරියම් බයි වෙන්න ඩොලර් 1550. හැබැයි මට ප්‍රශ්නයක් නැහැ. මොකද යටින් තව ඩොලර් කොස්ට් ඇවරේජ් කරන්න මට පුළුවන්. තව ඩොලර් 1300ටත් මම ස්ට්‍රයික් ප්‍රයිස් එකට නැත්නම් ටාගට් ප්‍රයිස් එකට ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකක් දානවා. එතකොට එතනින් බයි වුණොත් මගේ ඇවරේජ් ප්‍රයිස් එක අඩු වෙනවා. ඉතින් මට මේක කරන්න ගොඩක් කැපිටල් එක මගේ තියෙන නිසා තමයි මම බය නැතුව ඩොලර් 4000ක් වගේ මුලින්ම දාන්නේ. මම මුල් කාලේ කරේ ඩොලර් 100 200 කරපු කාලා තියෙනවා. ඩොලර් 500 කරපු කාලා තියෙනවා. දැන් කැපිටල් එක වැඩි නිසා ඊට වැඩිපුර අරගෙන යනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ක්‍රිප්ටෝ කොච්චර පවර්ෆුල්ද කියලා. ඒ කියන්නේ මේක හරියට කරොත් එහෙම අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. ෆියුචර් කරලා නිකන් ලොස් වෙන්නේ නැතුව මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ලොස් එක ගොඩක් අඩු වෙනවා. ලොස් එකක් වෙන්නෙම නැති ගානක්. ඒ කියන්නේ අපිට අපේ සල්ලි නැති වෙන්නෙම නැහැ. අපේ සල්ලි වෙනකොට අපිට ඉතීරියම් හරි හම්බ වෙනවා. එතකොට ඉතීරියම් කවදා හරි ප්‍රයිස් එක වැඩි වෙනවනේ. රයිට්. එතකොට අපිට ඉතීරියම් සෙල් කරලා ඒක ඩොලර්ස් කරන්න පුළුවන්. මේක තවදුරටත් ඔයාලට පැහැදිලි වෙයි. මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරා මේක ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එක කරනකොට. මොකද මේ වගේ ඔපචුනිටිස් ටක් ගාලා ගන්න. දැන් පේනවා ඉන්ට්‍රෙස්ට් රේට් එක කියන්නේ 158ක. මම එකපාරක් දකිනකොට මේකට 199 තිබුණා. ඒක දකිනකොටම මගේ කියන්නේ 199ක ඉන්ට්‍රෙස්ට් එක දකිනකොට මම ටක් ගාලා ඩුවල් ඉන්වෙස්ට්මන්ට් account එකට ඩොලර් ට්‍රාන්ස්ෆර් කරලා ඒක බයි කරන්න ඕනේ. මොකද ඒක වීඩියෝ එකක් කර ඉන්න වෙලාවක් නැහැ. ටක් ගාලා අඩු වෙනවා. ඒක 193ට ඒ වෙලාවෙම අඩු වුණා. එහෙනම් මම ටක් ගාලා බයි කරා. හැබැයි ඒක මම රෙකෝඩින් එකක් කරගත්තා නේ ස්ක්‍රීන් රෙකෝඩින් එක. ඒක මම ඔයාලට පෙන්නන ගමන් කියන්නම් මම කරපු විදිහට ඔයාලට තවත් ඒක පැහැදිලි වෙයි. ඊට කලින් මම කියන්නම් ඔයාලට ඉතීරියම් සෙල් කරන්න ඕන නම් දැන් හිතන්නකෝ 1500 දාලා 1500 23 පළවෙනි මාසේ 20 වෙනකොට ඩොලර් 1500ට ආව කියලා ඉතීරියම් එක. ඒතකොට 1550න් බයි වෙනවනේ. ඒතකොට ඒකටම කෙලින්ම සෙල් ඕඩර් එකක් දාන්න නැතුව ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකේ දාන්න පුළුවන් මෙන්න මේක. ඩොලර් 1600න් ඩොලර් 1600 සෙල් වෙන්න දාන්න පුළුවන්. එතන ඩොලර් 1600ට වඩා වැඩිපුර ප්‍රයිස් එක තිබුණොත් එහෙම හැබැයි ඉතීරියම් සෙල් වෙන්නේ ඩොලර් 1600න්. හැබැයි ඊට අමතරව වාට ඉන්ට්‍රෙස්ට් එකකුත් හම්බ වෙනවා. හැබැයි ඉතීරියම් එක ඩොලර් 1600ට වඩා ප්‍රයිස් එක අඩු වුණොත් එහෙම ඔයාගේ ඉතීරියම් සෙල් වෙන්නේ නැහැ. ඒ වෙනකොට ඔයාට ඉතීරියම් වැඩිපුර හම්බ වෙනවා මේ පොලියට සමානව
Ethereum හම්බ වෙනවා. හරි. අපි බලමු දැන් මගේ වීඩියෝ එක මම ප්ලේ කරන්නම්. හරි. ඔයාලට පේනවා මෙතන මම ඉන්නේ මේ dual investment මේ window එකේ. එතෙන්දී ඔයාලට පේනවා ඇති මෙතන APR එක 193කට ගිහිල්ලා තිබුණා. මම fund transfer කරගෙන බලනකොට 199 තිබ්බ එක 193ට ඇවිල්ලා. එතෙන්දී මට current ඒ කියන්නේ ඒ වෙලාවේ තිබුණ Ethereum price එක 1562. හරි. එතකොට හරි. මේ බලන්න. එතකොට මම දැන් select කරනවා Ethereum select කරලා buy deposit USDT කියන එක select කරලා තියෙනවා. හරි. මේ බලන්න target price එක $1550. APR එක percentage එක 193ක් හම්බ වෙනවා. settlement date එක පළවෙනි මාසේ 20. හරි. මම ඊට පස්සේ මෙහෙම subscribe කියන එක click කරලා පස්සේ ඔයාලට පේනවා මගේ ඒ වෙලාවේ account එකේ $4500ක් මම transfer කරගත්තා dual investment එකට. එතකොට මම මෙතන $4000ක් තමයි invest කරන්න යන්නේ. හරි. $4000 type කරාට පස්සේ ඔයාලට පේනවා Ethereum price එක $1550ට වඩා වැඩිපුර තිබුණොත් එහෙම මේ බලන්න වැඩිපුර තිබුණොත් 2023 පළවෙනි මාසේ 20 වෙනකොට මට $4063ක් හම්බ වෙනවා. මම කිසිම දෙයක් කරන්නේ නැතුව මට $63ක profit එකක් හම්බ වෙනවා. හරි. මෙතන ඊට පස්සේ මේක මම confirm කරගෙන මෙතන next step කරාට පස්සේ ඔයාලට පේනවා හරි. settlement date එක තියෙනවා. මේ කරපු වෙලාව 2023 පළවෙනි මාසේ 17 වෙනිදා හවස 4:20ට. right. මෙතන ආනික් එක මෙන්න මේ auto compound කියන එක දැම්මවා click කරලා එහෙම තියාගන්න එපා invest කරනවා නම් මේක untick කරගන්න. right. මේක untick කරගන්න. මොකද මේක ගැන මම ඔයාලට කියලා දෙන්නම්. මේක auto compound නෙවෙයි compound වෙනවා. ඒකත් හොඳයි. හැබැයි ඒක චුට්ටක් රිස්ක් එකක් තියෙනවා. ඒක මම ඉස්සරහට ඔයාලට කියන්නම් මේක අන්ටික් කරගන්න. හරි මේ හැමදේම කරන්න ඔයාලට Binance එකේ account එකක් තියෙන්න ඕන. මම පල්ලා description එකේ දාන්නම්. ඒකේ trading fee එකකින් ඔයාලට 20% off එකක් ගන්න පුළුවන් link එකක් මම පල්ලා description එකේ දාන්නම්. ඒකෙන් ගියාට පස්සේ ඔයාලට 20% off හම්බෙයි. මුලින්ම 100ක් $100ක් 200ක් වගේ දාලා බලන්න. එතකොට ඔයාලට තේරෙයි අපිට කොච්චර safe විදිහට මේකෙන් profit ගන්න පුළුවන්ද කියලා. හරි ඔයාලට පේන්නේ මම මෙතන මේක untick කරනවා. හරි ඊට පස්සේ මේ next step කියන එක click කරන්න ඕනේ right ඊට පස්සේ ආපහු confirm කරගන්න ඔයාගේ තියෙන ඒවා ඊට පස්සේ next step කරා ඊට පස්සේ මේ ටිකට agree කරන්න ඕනේ යා සේරම ටික tick කරගන්න right ඊට පස්සේ මේකත් ආයි confirm කරගෙන subscribe කරගන්න හරි මේක බලන්න once subscribe you cannot cancel the subscription right මේක subscribe කරලා පස්සේ මේකයි cancel කරන්න බෑ 20 වෙනිදා වෙනකන් ඉන්න ඕනේ right funds release කරගන්න හරි confirm කරගන්න ඊට පස්සේ ආවට පේනවා මෙන්න successful subscribe කියලා ආවා APR එක 193ක පොලියකට target price එක 1550යි settlement date එක තියෙනවා right auto compound මම off කරලා දැනට මොකද මම auto compound සාමාන්‍යයෙන් දාන්නේ මේ $4000ක් වගේ එකක් දාපු නිසා සාමාන්‍ය $1000ක් වගේ දැම්මම මේ auto compound එක මම තියනවා සාමාන්‍යයෙන් හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම සාමාන්‍යයෙන් dual investment එක කරන්නේ මොනවා හරි ගැටලු තිබ්බොත් description එකේ අනිවාර්යෙන් අහන්න මම ඒකට මේකට කොහොම follow up video එකක් කරනවා Binance වල option trading ගැන මම video එකක් කරා මේ දවස් කීපයකට කලින් ඒකටත් හොඳ ප්‍රචාර තිබුණා ඒවයි ගොඩක් අය comment section එකේ ප්‍රශ්න අහලා තිබුණා මම මේ හැම එකටම ඊළඟ වීඩියෝ එකේදී උත්තර දෙනවා ඉතින් Binance dual investment එක ගැනත් මොන හරි ප්‍රශ්න තිබ්බොත් ඔයාලා මට කියන්න comment section එකේ දාන්න ඒකට මේක follow up වීඩියෝ එක මම දවස් දෙක තුනකින් දානකොට ඒවට උත්තර සේරම දෙන්නම් ඉතින් කලින් කිව්වා වගේ Binance account එකක් තාම නැත්තම් මම පල්ලෙහා link එක දාන්නම් ඒකෙන් ගිහලා account එකක් හදාගන්න ඉතින් ගොඩක් දේවල් මේ විදිහට කරන්න පුළුවන් Binance එකේ අපිට trade කරන්න නැතුව crypto වලින් සල්ලි හොයන්න ඕන තරම් ක්‍රම තියෙනවා අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. ගොඩක් වෙලාවට ක්‍රිප්ටෝ වලට එන අය හිතන්නේ දවසින් දෙකෙන් $1000 හොයන්න පුළුවන් කියලා. එහෙම කරන්න බෑ. මම ගොඩක් වෙලාවට මගේ තියෙන කැපිටල් එක මම ඩිවයිඩ් කරලා මේ වගේ ඉන්වෙස්ට්මන්ට් වලටත් කැපිටල් එක දානවා, ට්‍රේඩින් වලටත් දානවා. එතකොට මේ දෙකෙන් බැලන්ස් වෙලා තමයි ඉන්කම් එකක් එන්නේ. ඉතින් ක්‍රිප්ටෝ ෆුල් ටයිම් කරන කෙනෙක් විදියට මට ඔයාලට කියන්න තියෙන්නේ ගොඩක් ප්‍රොෆිට් පස්සේ යන්න එපා. පොඩි ප්‍රොෆිට් එකක් දවසට ඇති. ඒක කම්පවුන්ඩ් වෙලා එකතු වෙලා අවුරුද්දකින් දෙකකින් ඔයාලට ලොකු ප්‍රොෆිට් එන්න පටන් ගන්නවා. එතකන් ඉවසීමෙන් ඉන්න තමන්ගේ තියෙන කැපිටල් එක නැති කරගන්න එපා. කැපිටල් එක ආරක්ෂා කරගෙන කරන් තියෙන හොඳම ඉන්වෙස්ට්මන්ට් තමයි මේ Binance dual investment. එතකොට earning එතකොට ක්‍රිප්ටෝ අපි ස්ටේක් කරලා ගන්න පුළුවන් ඉන්කම් ඒවත් එක කැපිටල් එක ඉස්සරහට ග්‍රෝ වෙනකොට ඔයාලට තේරෙනවා අපිට ෆියුචර් කරනවා වගේ රිස්ක් එකක් ගන්න නැතුව ස්ටෙඩි ඉන්කම් එකක් මාසෙට $300ක් 400ක් හොයන එක එච්චර අමාරු නෑ කියලා. හරි එහෙනම් අපි ඉස්සරහට තව වීඩියෝස් වලින් මේවා කතා කරමු. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඔයාලගේ තියෙන ප්‍රශ්න අපි ඒවා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු.